කසුන් මාව වඩාගෙන කුස්සියේ මේසේ උඩින් තියද්දි මගේ හුස්ම රිද්මය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තිබුණි. මගේ ඇඟේ තිබුණු ඒ පුංචි ඇඳුම එයාගේ රළු දෑත්වලට බාධාවක් වුණේ නැහැ. කසුන් මගේ දෑස් දෙස බැලුවේ හරියට අවුරුදු ගණනාවක පිපාසිතයෙක් වගේ. එයාගේ ඒ රළු ශක්තිමත් දෑත් මගේ සිරුරේ වක්‍රයන් පුරා සැරිසරද්දි මට දැනුණේ මම ලෝකයෙන්ම වෙන් වෙලා වගේ. කසුන්, මට බයයි කවුරු හරි එයිද කියලා. මම බොරුවට එහෙම කිව්වේ එයාගේ හිතේ තියෙන ආශාව තවත් වැඩි කරන්නයි. බය වෙන්න එපා නෑනා. දැන් මේ වෙලාවේ මෙතන ඉන්නේ අපි දෙන්න විතරයි. එයා එහෙම කියලා මගේ ගෙල පිටුපසින් එයාගේ උණුසුම් හාදු තවරන්න ගත්තා. ඒ ස්පර්ශය මගේ මුළු සිරුරම හිරිවට්ටලා දැම්මා. ආයුබෝවන් යාළුවනි, අද අපි කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක්ම බලාපොරොත්තුවෙන් හිටිය මාතෘකාවක් ගැන. හරියටම මොකද්ද වෙන්නේ කියලා දැනගන්න කලින් ඔයාලා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ඒක කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවෝ එක්කත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි කෙලින්ම වීඩියෝ එකට යමු. මගේ නම නිපුනි. වයස අවුරුදු 28යි. මම කසාද බැඳලා අවුරුදු 2ක් වුණාට මගේ මහත්තයා නිලන්ත රැකියාව කරන්නේ නැවක. ඉතින් මාස 6ක් 7ක් එයා ලංකාවේ නැහැ. මම කොළඹට කිට්ටු ලස්සන ගෙදරක තනියමයි ජීවත් වෙන්නේ. නිලන්ත නැති පාළුව මකා ගන්න මම හැමදාම ජිම් එකට යනවා. ඒ නිසාම මගේ ඇඟ තාමත් 18 කෙල්ලෙක්ගේ වගේ කිසිම අඩුවක් නැතුව හැඩට තියෙනවා. මම ගෙදර ඉන්නකොට ගොඩක් වෙලාවට අඳින්නේ ඇඟට හිර වුණු හරිම සැහැල්ලු කොට ඇඳුම්. දවසක් අපේ පවුලේ හැමෝම එකතු වෙන ලොකු දානෙක වැඩකට නිලන්තගේ මල්ලි, ඒ කියන්නේ මගේ පොඩි මස්සිනා කසුන් අපේ ගෙදර ආවා. කසුන් කියන්නේ අවුරුදු 25ක විතර ජිම් ගිහිල්ලා ඇඟ හදාගත්ත උස කඩවසම් තරුණයෙක්. එදා නිලන්ත ලංකාවේ නැති නිසා දානෙට බඩු ලෑස්ති කරන්න උදව් වෙන්නයි කසුන් උදේම ආවේ. හැබැයි එදා දවස මගේ ජීවිතේ මේ වගේ පැත්තකට පෙරළෙයි කියලා මම හීනෙකින්වත් හිතුවේ නැහැ. කසුන් එනකොට මම හිටියේ කුස්සියේ උයන ගමන්. දාඩිය දාලා තිබුණ නිසා මගේ කොට ගවුම ඇඟට තවත් තද වෙලා තිබුණේ. මම දොර ඇරලා එයාව ගෙට ගත්තා. ආ කසුන් එන්න. මම මේ දානෙට කැවිලි හදන්න ලෑස්ති වෙනවා. මම හිනා වෙලා කිව්වා. අයියා නැති එකේ නෑනා තනියම මේ ඔක්කොම කරන්නේ කොහොමද කියලා බලාගන්නයි මම ආවේ. කසුන් මගේ දිහා උඩ ඉඳන් පල්ලෙහාට හරිම තියුණු බැල්මකින් බලන ගමන් කිව්වා. එයාගේ බැල්ම මගේ සිරුර පුරාම නතර වෙද්දි මගේ හිත ඇතුලෙන් අමුතුම ගැස්මක් ආවා. මම ආපහු කුස්සියට ගිහින් උස කබඩ් එකක් උඩ තිබුණු ලොකු භාජනයක් ගන්න උත්සාහ කළා. මම කකුල් දෙකෙන් ඉස්සි ඉස්සි ඒක ගන්න හදද්දි මගේ ගවුම තවත් උඩට ඉස්සිලා මගේ තලේලු ගල් දෙක සම්පූර්ණයෙන්ම නිරාවරණය වුණා. මට දැනුණා කසුන් කුස්සියේ දොරකඩ ඉඳන් මගේ පිටිපස්ස දිහා කන්න වගේ බලාගෙන ඉන්නවා කියලා. මම නොදන්නවා වගේ තවත් ටිකක් ඉස්සුණා. අනේ කසුන්, මට මේක ගන්න උස මදි. පොඩ්ඩක් මෙහාට ඇවිත් මේක බාන්නකෝ. මම හීන් හඬින් කිව්වා. කසුන් පියවර තබමින් මගේ ළඟටම ආවා. එයා මගේ පිටිපස්සෙන්ම ලං වෙද්දි එයාගේ උණුසුම් හුස්ම මගේ බෙල්ලට වදින තරමටම එයා මට කිට්ටු වුණා. එයා එකපාරටම උඩ තිබුණු භාජනය අල්ලනව වෙනුවට එයාගේ දෑත් දෙක මගේ බඩ මැදින් යවලා මාව ඉනෙන් තද කරලා ඉහළට උස්සන්න හැදුවා. ඒ රළු පිරිමි දෑත් මගේ හමට තද වෙද්දි මගේ මුළු ඇඟ පුරාම විදුලියක් කෙටුවා වගේ වුණා. මගේ පස්ස එයාගේ සරමට තද වෙලා තිබුණේ. මට දැනුණා කසුන් මාව බිමින් තියන්නේ නැතුව තත්පර කිහිපයක් ඒ විදිහටම තද කරන් ඉන්නවා. කසුන් මාව ඉනෙන් අල්ලලා උස්සගෙන ඉන්නකොට මගේ හදවතේ ගැස්ම මටම ඇහෙන තරම් වේගවත් වුණා. එයාගේ ඒ රළු ඇඟිලි මගේ මෘදු බඩ මැදින් තද වෙද්දි මට දැනුනේ මුළු ලෝකයම නතර වුණා වගේ. මම උඩ තිබුණු භාජනය අතට ගන්න අතරේ මට දැනුණා එයා මාව තවත් තදින් එයාගේ පපුවට ලං කරගන්නවා. මගේ පස්ස එයාගේ ඇඟේ හොඳටම තද වෙලා තිබුණේ. අවුරුදු ගණනාවකින් නිලන්ත ළඟ නැති පාළුව ඒ මොහොතේ මට තදින්ම දැනුණා. කසුන් මාව බිමින් තියන්න දැන් ඇති. මම හීන් හඬින් කිව්වත් මගේ කටහඬේ තිබුණේ ආයාචනාත්මක බවක්. තව ටිකක් ඉන්න නෑනා. ඔයා මාරම හැඩයිනේ. කසුන් එහෙම කියලා මාව හිමින් බිමින් තිබ්බා. මම බිම හිටගත්තට පස්සෙත් එයා මගේ ඉනෙන් අත් දෙක ගත්තේ නැහැ. අපි දෙන්න මුහුණට මුහුණ හැරුණා. කසුන්ගේ උස කඩවසම් පපුවට මගේ මුළු සිරුරම වැහිලා වගේ තිබුණේ. එයා ඇඳලා හිටපු සරම මගේ කකුල්වල තැවරෙද්දි මට දැනුණා එයා කොයිතරම්නම් නොසන්සුන් වෙලාද කියලා. මම එයාගේ ඇස් දෙස කෙළින්ම බැලුවා. ඒ ඇස්වල තිබුණේ තරුණ පිරිමියෙකුගේ නොනිමෙන ආශාව විතරයි. මම හිතාමතාම එයාගේ පපුවට මගේ අත් දෙක තියලා මාව පොඩ්ඩක් පස්සට කරගන්න හැදුවා. කවුරු හරි ආවොත් එහෙම හොඳ නැහැ කසුන්. ඔයා යන්න සාලෙට වාඩි වෙන්න. මම එහෙම කිව්වේ එයාගේ හිත තවත් අවස්සන්නයි. කවුරුත් එන්නේ නැහැ නෑනා. නිලන්ත අයියත් නැව් ගිහින්නේ. ඔයා මෙච්චර කාලයක් තනියම හිටියේ කොහොමද මන්දා? කසුන් මගේ ළඟටම ඇවිත් මගේ කෙස් කලඹ උඩට කරලා මගේ ගෙල පිටුපසින් එයාගේ මූණ තැවරුවා. එයාගේ උණුසුම් හුස්ම මගේ බෙල්ල දිගේ ගලාගෙන යද්දි මගේ මුළු ඇඟම හිරි වැටිලා ගියා. මට ඉවසන්න බැරිම තැන මම කුස්සියේ දොර දෙස බැලුවා. දොර හොඳටම වැහිලා තිබුණේ. මම හිමීට කසුන්ගේ උරහිස් දෙකින් අල්ලලා එයාව මගේ පැත්තට ඇදලා ගත්තා. අපි දෙන්නා අතර තිබුණු ඒ නෑනා මස්සිනා සීමාවන් ඒ මොහොතේම දිය වෙලා ගියා. ඊළඟට සිද්ධ වුණ දේ මම කවදාවත් හිතපු දෙයක් නෙවෙයි. කසුන් මාව එක පාරටම වඩාගෙන කුස්සියේ තිබුණු ලොකු මේසය උඩින් තිබ්බා. මගේ ගවුම තවත් උඩට ලිස්සලා යද්දි අපේ හුස්මවල් වල සද්දේ විතරක් මුළු කුස්සිය පුරාම ඇහෙන්න ගත්තා. කසුන් මාව වඩාගෙන කුස්සියේ මේසය උඩින් තියද්දි මගේ හුස්ම රිද්මය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තිබුණේ. මගේ ඇඟේ තිබුණු ඒ පුංචි ඇඳුම එයාගේ රළු දෑත්වලට බාධාවක් වුණේ නැහැ. කසුන් මාගේ දෑස් දෙස බැලුවේ හරියට අවුරුදු ගණනාවක පිපාසිතයෙක් වගේ. එයාගේ රළු ශක්තිමත් දෑත් මගේ සිරුරේ වක්‍රයන් පුරා සැරිසරද්දි මට දැනුනේ මම ලෝකයෙන්ම වෙන් වෙලා වගේ. කසුන් මට බයයි කවුරු හරි එයිද කියලා. මම බොරුවට එහෙම කිව්වේ එයාගේ හිතේ තියෙන ආශාව තවත් වැඩි කරන්නයි. බය වෙන්න එපා නෑනා. දැන් මේ වෙලාවේ මෙතන ඉන්නේ අපි දෙන්නා විතරයි. එයා එහෙම කියලා මගේ ගෙල පිටුපසින් එයාගේ උණුසුම් හාදු තවරන්න ගත්තා. ඒ ස්පර්ශය මගේ මුළු සිරුරම හිරිවට්ටලා දැම්මා. නිලන්ත නැව් ගිහින් ඉන්න නිසා මගේ හිතේ තිබුණු පාළුව සහ තනිකම මේ මොහොතේ මට දැනෙන මේ උණුසුම් සිරුරින් සම්පූර්ණයෙන්ම දිය වෙලා යනවා වගේ දැනුණා. අපි දෙන්නා අතරේ තිබුණු ඒ පුංචි බාධාවන් එකින් එක ඉවත් වෙද්දි කුස්සිය පුරාම පැතිරුණේ අපේ හුස්මවල් වල සද්දය විතරයි. මම මගේ දෑත් එයාගේ පිට මැදින් යවලා එයාව තවත් මගේ සිරුරට තද කරගත්තා. මගේ ජිම් ගිහින් හැඩවුණු සිරුරේ හැම අඟලක්ම එයාගේ රළු ස්පර්ශයෙන් අවදි වුණා. එයා මගේ කනට කොඳුරමින් කියපු ඒ වල් වචන මාව තවත් උමතු කළා. අපි දෙන්නා කාලය සහ අවකාශය අමතක කරලා ඒ රහසිගත හෝරාව උපරිමයෙන් වින්දා. එයාගේ හැම ස්පර්ශයකම තිබුණේ මාව මුළුමනින්ම යටත් කරගන්නා වැනි අමුතුම බලයක්. මම මගේ දෑස් තදින් පියාගෙන ඒ උණුසුම් හැඟීම් සාගරයේ අතරමං වුණා. කුස්සියේ තිබුණ නිහඬ බව අපේ මේ රහසිගත ගනුදෙනුවට හොඳම ආවරණයක් වුණා. කසුන්ගේ ඒ ශක්තිමත් සිරුරේ බර මට දැනෙද්දි මට දැනුනේ මම සම්පූර්ණ ගැහැණියක් වෙලා කියලා. අවුරුදු ගණනාවක පාළුව සහ තනිකම ඒ එක හෝරාවකින් දිය වෙලා ගියා. අපි දෙන්නා එකිනෙකාගේ රහස් හුවමාරු කරගනිමින් ලෝකයට හොරෙන් ඒ තහනම් රසය උපරිමයෙන් අත්විඳා. ටික වේලාවකට පස්සේ අපි දෙන්නම හතිලමින් එකිනෙකාට තුරුළු වෙලා හිටියේ ලොකු නිදහසක් දැනෙමින්. ඒත් හිතේ කොනක පුංචි බයක් තිබුණා. ඊළඟට මොකද වෙන්නේ? නිලන්ත ආවම මේ බැඳීමට මොකද වෙන්නේ? කසුන් මගේ නළලට හාදුවක් දීලා මේසයෙන් බිමට බැස්සා. එයාගේ ඇස්වල තිබුණේ සෑහීමකට පත්වුණු බැල්මක්. එදා කුස්සියේ සිද්ධ වුණ දේ මගේ හිතට ලොකු නොසන්සුන්කමක් වගේම අමුතුම සතුටකුත් ගෙනාවා. කසුන් එයාගේ වැඩ කටයුතු අවසන් කරලා හවස් වෙලා යන්න ගියාට පස්සේ මම කාමරේට වෙලා ගොඩක් වෙලාව කල්පනා කළා. මගේ ඇඟට තාමත් දැනෙන්නේ එයාගේ ඒ රළු ස්පර්ශයන්. මම වොෂ් එකක් දාගෙන ඇවිත් ඇඳේ වැතිරුණත් මගේ හිත දිව ගියේම ඒ උණුසුම් හෝරාව දිහාටමයි. පවුලේ හැමෝම එකතු වුණු දානෙ දවසේ ආයෙත් කසුන්ව මුණ ගැසුණා. එදා නිලන්තගේ අම්මා තාත්තා ඇතුළු නෑදෑයෝ හැමෝම අපේ ගෙදර පිරිලා හිටියා. අපි දෙන්නා එකිනෙකාගේ ඇස් දිහා බැලුවේ හරිම අමුතු විදිහකට. වටේටම මිනිස්සු හිටියත් ඒ හැමෝටම හොරෙන් අපි දෙන්නා අතරේ රහසිගත බැල්මක් සහ හීන් හිනාවක් හුවමාරු වුණා. එයාගේ ඇස් වලින් කියවුණේ මට ආයෙත් ඔයාව ඕනි කියන දේ විතරයි. දානි වැඩ ඉවර වෙලා නෑදෑයෝ හැමෝම යන්න ගියා. හැබැයි කසුන් විතරක් බඩු ටිකක් අස් කරන්න තියෙනවා කියලා අපේ ගෙදර නතර වුණා. රෑ වෙද්දි මුළු පළාතම නිහඬයි. මම සාලේ ලයිට් නිවලා කුස්සියට ගියේ වතුර වීදුරුවක් බොන්න. එකපාරටම පිටිපස්සෙන් ආපු කසුන් මාව බදාගත්තා. නෑනා, මට තාමත් ඒ සුවඳ දැනෙනවා. මට නිලා අයියා නැති අඩුව ඔයාට දැනෙන්න දෙන්න බැහැ. එයා එහෙම කියලා මගේ ඉන වටා දෑත් යවලා මාව එයාගේ ඇඟට තද කරගත්තා. මගේ මුළු ඇඟම ආයෙත් හිරිවැටිලා ගියා. කුස්සියේ තිබුණ ඒ අඳුර අපේ රහසට හොඳම ආවරණයක් වුණා. අපි දෙන්නා කාටත් හොරෙන් ආයෙත් එකිනෙකාට තුරුළු වුණා. එදා රෑ නිශ්ශබ්දතාවය අපේ මේ රහසිගත ආදරයට හොඳම සාක්ෂිය වුණා. නිලන්ත නැවක ඉඳන් සැරින් සැරේ කෝල් කරන වෙලාවට මට ලොකු වැරදිකාරී හැඟීමක් දැනුණත් කසුන් ළඟදී ඒ හැම දේම අමතක වෙලා ගියා. මගේ හුදකලා ජීවිතේට ලැබුණු මේ උණුසුම මං කොහොමද අත්හරින්නේ? කසුන් කියන්නේ පවුලේ හැමෝම ඉස්සරහා හරිම තැන්පත් මනුස්සයෙක් වුණාට මං ළඟදී එයා මාරම වල් විදිහට හැසිරෙන්න ගත්තා. ඒක මං ගොඩක් ආස කරපු දෙයක්. දැන් මේක අපේ පුරුද්දක් වෙලා. සතියකට සැරයක් දෙසැරයක් කසුන් රෑ වෙලා අපේ ගෙදර එන්න පුරුදු වුණා. අපි දෙන්න අතරේ තියෙන මේ ගනුදෙනුව හුදෙක් ශාරීරික එකක් විතරක් නෙවෙයි. ඒක තනි වුණු හදවත් දෙකක අඳෝනාවක් වගේ එකක් වුණා. හැබැයි හැම රහසක්ම හැමදාම රහසක් වෙලා තියෙන්නේ නැහැ නේද? දවසක් නිලන්තගේ අම්මා, ඒ කියන්නේ මගේ නැන්දම්මා, මට නොකියාම උදේම අපේ ගෙදර ආවා. ඒ වෙලාවේ කසුන් හිටියේ මගේ කාමරේ ඇතුලේ. එතනින් පස්සේ අපේ මේ රහසිගත සෙල්ලමට මොකද වුනේ? නැන්දම්මාට අපිව අහු වුණාද? එදා උදේ කසුන් මගේ කාමරේ ඇඳ උඩ තද නින්දක හිටියේ. මම සාලේ අතු ගාන අතරේ තමයි එකපාරටම ඉස්සරහ දොරට තට්ටු කරන සද්දයක් ඇහුනේ. මං හිතුවේ ලියුම් බෙදන කෙනා කියලා. ඒත් දොර ඇරපු ගමන් මගේ මුළු ඇඟම සීතල වෙලා ගියා. ඉස්සරහ හිටියේ නිලන්තගේ අම්මා, මගේ නැන්දම්මා. මොකද බං දොර අරින්න මෙච්චර වෙලා ගියේ? නිලන්ත පුතා කතා කළා ඔයා ෆෝන් එක ගන්නෙ නෑ කිව්වා. ඒකයි මම මේ උදේම බැලුවේ. නැන්දම්මා මාව තල්ලු කරගෙන වගේ සාලේට ආවා. මගේ කටින් වචන පිට වුණේ නැහැ. මම දාඩිය නාගෙන හිටියේ. අනේ නැන්දම්මා මම මේ මං වොෂ් එකක් දාන්න ලෑස්ති වුණා විතරයි. ෆෝන් එක සයිලන්ට්. මං බොරු කියද්දි මගේ කටහඬ වෙවුලනවා මටම තේරුණා. නැන්දම්මා කෙළින්ම ගියේ කුස්සිය පැත්තට. කුස්සියට යන අතරමඟදි තියෙන්නේ මගේ කාමරේ. කාමරේ දොර බාගෙට වැහිලා තිබුණේ. මගේ පපුව ගැහෙන්න ගත්තේ රේල් පාරක් අයිනේ ඉන්නවා වගේ හයියෙන්. කසුන් ඇඳ උඩ සරම විතරක් ඇඳගෙන නිදි. එයාගේ සෙරෙප්පු දෙක තිබුණේ ඇඳ අයිනේ. කුස්සියේ මොනවත් හැදුවේ නැද්ද උදේට? නැන්දම්මා කාමරේ දොර ළඟින් යද්දි මම එක පාරටම එයාගේ අතින් ඇද්දා. නෑ නැන්දම්මා අපි කුස්සියට යමු. මම තේ එකක් හදලා දෙන්නම්. මම එයාව බලෙන්ම වගේ කුස්සියට තල්ලු කරගත්තා. අපි කුස්සියට ආවට පස්සේ මම හිමින් සාලෙට ඇවිත් කාමරේ දොර සම්පූර්ණයෙන්ම වහලා ලොක් කළා. ඒ වෙලාවේ මට දැනුනේ මගේ පණ බේරුණා වගේ. ඒත් මම දන්නේ නෑ ඇතුලේ ඉන්න කසුන් ඇහැරිලා මොනව කරයිද කියලා. මම ආපහු කුස්සියට ගිහින් තේ හදන්න ගත්තා. නැන්දම්මා සාලේ පුටුවකින් වාඩි වුණා. ටික වෙලාවකින් නැන්දම්මා සාලේ ඉඳන් කෑ ගැහුවා. නිපුනි, කසුන්ගේ බයික් එක වගේ එකක් එළියේ තාප්පේ අයිනේ දාලා තියෙනවා. ඒක මෙහෙට ආවේ කොහොමද? මගේ අතේ තිබුණු තේ හැන්ද බිමට වැටුණා. කසුන් බයික් එක දාලා තිබුණේ කාටවත් නොපෙනෙන්න තාප්පේ පිටිපස්සේ වුණත් නැන්දම්මා ඒක දැකලා. මං කුස්සියේ ඉඳන් සාලෙට ආවේ මරණ බයෙන්. ඒක කසුන් ඊයේ රෑ මෙහි දාලා ගියා නැන්දම්මා. එයාගේ යාළුවෙක් එක්ක ට්‍රිප් එකක් යනවා කියලා බයික් එක මෙහි දාලා ගියේ. මං තවත් බොරුවක් කිව්වා. නැන්දම්මා මගේ දිහා බැලුවේ හරිම සැක සහිත බැල්මකින්. එයා නැගිටලා කෙළින්ම ගියේ මගේ කාමරේ දොර ළඟට. මොකද මේ කාමරේ දොර වහලා? එයා දොරේ හැන්ඩල් එක කරකවන්න හැදුවා. දොර ඇතුලින් ලොක් කරලා තිබුණේ නැහැ. මං පිටතින් විතරයි ලොක් කළේ. ඒත් එක්කම කාමරේ ඇතුලින් කැස්සක සද්දයක් ඇහුණා. කසුන් ඇහැරිලා. නැන්දම්මා දොර ඇරියොත් හැමදේම ඉවරයි. මගේ පවුල් ජීවිතය, ගෞරවය හැමදේම අලු වෙලා යනවා. මං නැන්දම්මාව නවත්තගන්නේ කොහොමද? කසුන් කාමරෙන් එළියට එයිද?.